අතැඹුලක් අද කතා බහට ඔයාව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. අද මම ටිකක් වේලාසනින් වැඩ ඇරිලා ගෙදර ආපු දවසක්. වැඩි මහන්සියක් නැති දවසක් හින්දා හිතුවා හවස් වරුව රෑ වෙනකම්ම ඔයත් එක්ක බෙදා ගන්න කියලා. හවසට ගෙදර එන වෙලාව කියලා කියන්නේ උදේ නැගිට්ට වෙලාවේ ඉඳලා දවසක්ම වගේ ගෙවලා එන වෙලාවයි. අපේ හිත ඒ වගේම කය විවිධාකාර හැලහැප්පිලි වලට ලක් වෙලා විවිධාකාර අවස්ථාවන් වලට මුහුණ දීලා තමයි මේ වෙලාවට මේ ගෙදර එන්නේ. උදේ ගෙදරින් ගිහාම හවසට එනකොට හිත ටිකක් නිස්කලංක වෙන විදියට ගෙදර අස්පස් කරලා විශේෂයෙන්ම කුස්සිය අස්පස් කරලා ගිහාම හිතට ලොකු සැනසීමක් දැනෙනවා. දවස පුරාම විවිධාකාර වූ හැඟීම්, ඒ වගේම සිතුවිලි අපේ හිතට දාස් ගණනින් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදියට වේලාසනින් වැඩ ඇරිලා ගෙදර ආවහම මම කරන්න කැමති දේ තමයි වොෂ් එකක් දාලා ගෙදරට අඳින පහසු ඇඳුමක් ඉස්සෙල්ලම ඇඳගන්න එක. අද ගොඩාක් රස්නේ දවසක්. වොෂ් එක දාලා ඉවර වෙනකොටම දාඩිය දානවා. මොකද ඒ වොෂ් එකක් දාලා පහසු ඇඳුමකට බැස්සට පස්සේ හිතට දැනෙනවා දැන් ගෙදර ඇවිල්ලා. දැන් රිලැක්ස් වෙන්න ඕනේ කියලා කියන එක. උදේ හිටිය කෙනා නෙවෙයි දැන් ඉන්නේ කියන එක. මෙන්න මේ ප්‍රතිරූප මාරුව ටිකක් පැහැදිලි වෙනවා හිතට. ඒ වගේම ඒ ප්‍රතිරූප මාරුව මහා විශාල වශයෙන් හිතට බරක් හැටියට දැනෙන්නේ නැතුව සැහැල්ලුවට දැනෙන්න පටන් ගන්නවා. මගේ ලන්ච් බොක්ස් එකේම හොදලා තියලා උදේ හොදලා වේලෙන තියලා ගේවත් අස් කරලා දැන් මං කරන්නේ මොකද්ද දන්නවද? මං ආසම දේ මට මසාලා ටී එකක් හදාගන්නයි හදන්නේ. ඉස්සෙල්ලාම මම කරන්නේ කිරි ටිකකුයි වතුරයි බාගේ වෙන්න පෑන් එකක රත් කර ගන්නවා. ඒකට මේ ටී ලීව්ස් වගේක් මගේ යාළුවෙක් මට ගෙනල්ලා දුන්න ලංකාවට ගිය ඒවා හොඳ කහටයි. ඒවා දාලා දැන් මගේ මික්ස් එක මං අද හොඳට කොටලා තමයි දාගත්තේ. මේ කුරුඳු පොතු කුඩු ඒවත් මගේ යාළුවෙක් මට ගෙනල්ලා දුන්නේ ලංකාවෙන් ගිහිල්ලා එනකොට හරිම සුවඳයි. දැන් මේ තේක හැදෙනකොට ගොඩාක් සුවඳයි.
වෙලාව අරගෙන මං කැමති දෙයකින් මහන්සි වෙලා ආපු මට මම සංග්‍රහ කරගන්නයි හදන්නේ. එන ගමන්ම බබාලත් මාත් එක්ක ගෙදර ආවා. මම ඒගොල්ලන්ව ස්කූල් වලින් පික් කරගෙන ආවා. ඒගොල්ලන් ඉතින් කැමරා එකට පුළුවන් තරම් ඈත් වෙලා තමයි ඉන්නේ. අද ගොඩාක් රස්නේ දවසක් ඉඳ ඒගොල්ලන් නම් බිව්වේ ජූස් එකක්. මට ඉතින් මේ තේ නැතුව හරියන්නේ නෑනේ. ඉතින් විලාසනින් වැඩ ඇරිලා ආවහම මම මගේ මේ තේක බොන්න කැමතිම තැන තමයි බැල්කනි එක. මෙතනදී මම මේ තේක රස විඳිනවා විතරක්ම නෙවෙයි. මම මෙතනදී අර උදේ මගේ හිතේ තිබුණු සිතුවිලි ඒ දේවල් උදේ වරුවට සීමා කරලා මේ වෙලාවේ මම කරන්නේ හුස්මට, ඒ වගේම මගේ කයට, වටේ පිටේ ඇහෙන කුරුළු ශබ්දවලට හිත යොමු කරගෙන හිත නැවතත් නැවුම් කරගන්න එකයි. ඇත්තම කියනවා නම් තේකත් හරිම රසයි. ටිකක් ඒ විදියට හොඳට රිලැක්ස් වෙලා දැන් මම හදන්නේ රෑට කෑම ටිකක් හදන්න. ඉතින් අද ශ්‍රී ලංකන් විදියට රයිස් ඇන්ඩ් කරි හදන්න කියලා තමයි හිතුවේ. මගේ බබාලයි මගේ මහත්තයයි කන්න ආසම කෑම වට්ටෝරුවක් තමයි මං අද තෝරගත්තේ. මාළු ටිකක් මිරිසට හින්දලා හදලා කංකුන් තෙල් දාලා අර චව් කියලා කියන්නේ අර පිපිඤ්ඤ වගේ අන්න ඒවා කරි එකක් හදන්න. ඉතින් ඔන්න උයන්න ඉස්සෙල්ලා මට අවශ්‍ය විදියට කුස්සිය ඇස් කරා. ඔන්න ඉතින් ලුණු කපනකොට වෙන දේ. කුස්සිය අවශ්‍ය විදියට සකසගෙන තමයි මම උයන්න පටන් ගන්නෙ. ඉස්සෙල්ලම කරන්න හදන්නේ මාළු ටික කපලා ඒකට අවශ්‍ය දේවල් දාලා ඒක අනලා ලිපට කරලා තියෙන එකයි. දැන් හිත අලුත් කරගෙනනේ තියෙන්නේ. දැන් උදේ රඟපාපු චරිතය තමයි මගේ රැකියාවට අවශ්‍ය වෙච්ච චරිතය. දැන් ගෙදර ආවට පස්සේ නැවතත් බිරිඳ, මව සහ ගෘහණිය බවට පත් වෙලා තියෙන්නේ. මං අර හිමීට ඒකට අවශ්‍ය බ්‍රේක් එක, මගේ මනසට අවශ්‍ය නිදහස, ඒ මාරුවට, ඒ චරිත මාරුවට අවශ්‍ය විදියට හිමීට ඒ දේවල් කරගත්ත හින්දා දැන් හරිම පහසුවෙන් මේ ගෘහණිය, මව, බිරිඳ වෙන්න මට පුළුවන්. මාළු ටික තලා ගන්න නැතුව ඉතින් හොඳට හොදලා අරගෙන වහලා පැත්තකින් තියනවා. මං අද මේ කෑම ටික හදන්න හිතපු නිසායි තවත් වැඩකට මට අවශ්‍ය වෙන හින්දායි මම ඊයේ රෑ මේ ගොරක ටිකක් පෙඟෙන්න දාලා තිබ්බා. හදිස්සියේ කරන්න ඕන නම් චුට්ටක් තම්බලා ගත්තත් ඇති. මං ඉතින් චුට්ටක් ප්ලෑන් කරලා තිබ්බ හින්දා පෙඟෙන්න දාලා තිබුණු ගොරක ටික තමයි දැන් මේ තලාගන්නේ. මේ විදියට මේ වැඩ කරන අතරේ
සමහර වෙලාවට උදේ වැඩ කරන තැනදි වෙච්ච දෙයක්, එහෙම නැත්නම් වෙන මොනවා හරි ඊයේ පෙරේදා වෙච්ච දෙයක්, කවුරු හරි හිතරි දෙන්න කියපු දෙයක් වගේ දේවල් හිතට එන්නෙම නැත්තේ නෑ. මට එක සැරයක් මේ අපේ YouTube කමියුනිටි එකේ යාළුවෙක් කිව්වා ඉඟුරු ගන්නකොට තලලා ගන්න කියලා. ඉතින් මං මතක තියාගෙන ඒ වැඩේ කරනවා. ගොඩාක් ස්තුතියි ඒ ටිප් එකට. සමහරක් වෙලාවට හිතට එන ඒවා තමයි මගේ උදේ ආපු ක්ලයන්ට් කෙනෙක් කියපු කතාවක්. එහෙම නැත්නම් සමහරක් වෙලාවට උදේ ගෙදරින් යනකොට බබාලා මහත්තයා එහෙම මොනවා හරි කියපු දෙයක්, ඒ වගේ දේවල් සමහරක් වෙලාවට මතකයට එනවා. ආවම මම බලනවා ඒ ගැන මම සිතුවිලි පහල කරන්න අවශ්‍යයිද නැද්ද කියලා. සමහරක් වෙලාවට මම ඒ ගැන ආයේ මේ වෙලාවෙත් සිතුවිලි පහල කරන්න අවශ්‍ය නැහැ. මොකද ඒ වෙච්ච සිදුවීම වෙච්ච වෙලාවේ ඒකට අවශ්‍ය දේ මම කරලත් ඉවරයි, වෙන්න ඕන දේ වෙලත් ඉවරයි. ඉතින් ඒව ගැන මම ඒ තරම් හිතන්නේ නැහැ. මම සිතුවිලි පහල කරන්න අවශ්‍ය දෙයක් නම් මම ඒ ගැන චුට්ටක් හිතලා බලනවා. අනිත් දේවල් ඔහේ යන්න ඇරලා මම මේ කරන වැඩේට හිත යොදව ගන්නවා. කංකුන් තෙල් දානකොට මම මේ ළඟදී ඉඳලා පුරුදුන සෝයි සෝස් ටිකක් දාන්න. ගෙදරයි හරි ආසයි ඒකට. මේ කංකුන් වල කොළ පාට තියාගන්න මම කරන දේ තමයි ටක් ගාලා හැදලා ඉවර වෙච්ච ගමන්ම වෙන භාජනයකට අයින් කරන එක. හදපු භාජනයේම තියෙනකොට තව ටිකක් තැම්බි තැම්බි තියෙන ගතිය වැඩි වගේ. මම උයන ගමන්ම භාජන ටිකත් හොදනවා. එතකොට අන්තිමටම උයන වෑංජනේ උයලා ඉවර වෙනකොට කුස්සිය නිකන් මස් වෙලා. අපි ගෙදර දොරේ වැඩ කරනකොට වෙලාව ඉතුරු කරගන්න පුළුවන් වෙන විදිහට වැඩ කෙරුවොත් ඔන්න ඒ වෙලාවත් යොදා ගන්න පුළුවන් අපිට රිලැක්ස් වෙන්න. මගෙන් අහනව නේද කොහොමද මම මේ රිලැක්ස් වෙන්න නිකන් ඉන්න වෙලාව හොයාගන්නේ කියලා. ඔන්න ඔය වගේ චූටි දේවල් වලින් තමයි. මේ ලුණු ඇඹුල් බලන වෙලාව මට හිතෙන්නේ නිකන් මම මාවම පරීක්ෂණයට ලක් කරනවා වගේ. වැඩ ඇරිලා ගෙදර ආවට පස්සේ ඒ ට්‍රාන්සිෂන් එක හිමීට කරගත්තාම හිතට කයට අවශ්‍ය විවේකය දීලා හරීම සතුටින් තමයි මගේ කාලේ ගෙවෙන්නේ. දැන් ඉතින් උයලා ඉවරයි. මේ කරන්නේ මොකද්ද දන්නවද? මහත්තයා තාම ගෙදර ආවේ නෑනේ. ඉතින් එයා එනකන් ඔය පාර අයිනට වෙලා වාහන දිහා බලන්න මං ආසයි. පාරේ යන්නේ නයි දිහා බලන් ඉන්න ආසයි. ඒ වගේ පොඩි කාලයක් ඉතින් මං ගත කරනවා. ඔය අතරේ බැල්කනි එකේ තියෙන පැලවලට වතුරක් දානවා. කොම කරලා කිට ඇවිල්ලා බලද්දි ඔන්න එයා එනවා. මං ගොඩාක් කැමති වෙල පහින් වැඩ ඇරිලා ගෙදර ඇවිල්ලා මේ විදිහට මගේ මහත්තයා ගෙදර එනකොට එයාට රිලැක්ස් වෙන්න පුළුවන් විදිහට කෑම හදලා, ලෑස්ති කරලා, ගෙවල් අස් කරලා මාත් රිලැක්ස් වෙලා ඉන්න. මම ඉතින් අර එක එක જાති දාලා තලලා කුඩු කරලා තේ හදලා බිව්වට මගේ මහත්තයාට නම් ඕනේ කෝපි එකම තමයි. අපි දෙන්නටම එච්චර බඩගිනි තිබුණේ නැති නිසා අපි වෝක් එකක් ගියා. මේ වෙලාවට පාක් එක හරි නිස්කලංකයි.
පාර නම් ටිකක් කලබලයි. මේ අඩ අඳුරේ ඇවිදිනකොට අහස දිහා බලනකොට මේ ගස් අස්සෙන් අඳුර වැටෙනවා පේනකොට හිත නිකම්ම රිලැක්ස් වෙලා නිවිලා යනවා. අවසාන වතාවට වටේ ඇවිදලා අපේ නේබර්හුඩ් එක කොහොමද කියලා බලලා හම්බෙච්ච වටේ පිටේ ඉන්න අයටත් හලෝ කියලා ගෙදර ඇවිල්ලා වොෂ් එකක් එහෙම දාගෙන අපි දෙන දැන් මේ හදන්නේ රෑ කෑම ගන්න. අපි වෝක් එක යන්න ඉස්සෙල්ලා බබාලට කෑම කන්න දීලා ගියේ. ඒගොල්ලෝ ටිකක් බඩගිනි කියනවා මෙච්චර රෑ වෙනකන් ඉන්නේ නැහැ. අපි දැන් මේ කෑම ගන්නකොට 7:00 විතර වුණා. හැමදාම කෑම කටක් කාලා මහත්තයා කෑම රසයි කියනකම් මම බලාගෙන ඉන්නවා. තවත් ඒ වගේ බලාගෙන ඉන්න අය ඉන්නවනම් පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් දැන් ගොඩාක් රෑ බෝ වුණා. අපි දෙන දවස ඉවර කරන්නේ මෙන්න මේ විදියට. අන්තිමට ග්‍රීන් ටී දෙකකුත් හදාගෙන අපි මේ හරීම අර්ථවත් ඒ වගේම හිතට ලොකු සැනසීමක් දෙන ධර්මදේශනාවකට සවන් දුන්නා. අජාන් සුමේදගේ බණක්. ඉතින් මේ නිස්කලංක රාත්‍රිය ගෙවලා ඉවර වෙනකොට මාත් ගිහින් එන්න වෙලාව හරි. සුබ දවසක්.